නැගිටිනවා. නැගිටිනවා. ඉක්මනට. නැගිටිනවා මෝඩයා. අද අපි සත්තු වත්තට යනවා. අනේ මෙන්න අපේ උපන්දින කුමාරයා. මොකද නිදිමතද? ඉක්මන් කරලා අපේ උපන්දින කුමාරයාට කෑම ලෑස්ති කරනවා. හොඳයි මං කරන්නම්. මගේ හුරතල් පැටියාගේ උපන්දිනය සමරන්න හැම දෙයක්ම ලස්සනට ලෑස්ති කරලයි තියෙන්නේ. ඉක්මන් කරනවා. මගේ කෝපි එක මෙහාට ගේනවා. පොඩ්ඩක් ඉන්න ගේනවා. මේ තෑගි ඔක්කොම ඔයාටයි පැටියෝ. තෑගි කීයක් තියෙනවද? 36යි. මම්මයි ගණන් කරලා තිබ්බේ. 36ක් මද ගිය අවුරුද්ද මට තෑගි 37ක් තිබ්බා. ඒකත් ඒ වුණාට සමහර ඒවා ගිය අවුරුද්දේ වඩා ලොකු. ඒවා කොච්චර ලොකු වුණත් මට වැඩක් නෑ. අනේ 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 පුතේ කෑ ගහන්න එපා. අපි එළියට ගියාම පුතාට තව තෑගි දෙකක් අරන් දෙන්නම්. දැන් ඔක්කොම හරිනේ? මේක හොඳට මතක තියාගන්නවා. මොනවා හරි දෙයක් සිද්ධ වුණොත් මං ආයෙත් කියන්නේ නෑ. උඹට සතියක් යනකම් කෑම මුකුත් නෑ. තේරුණා නේද?